Hi අලුතෙන් ඔන්න ඔයාලා අද අපේ කවි ඇක්ව YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ short tail මසුන් අභිචරණය කරන විදිය ගැන. මොකද ඔයාලා පසුගිය දවස්වල අපි කරපු මහලු අභිචරණය කරන වීඩියෝ බලලා ගොඩක් අය ගෙදරදී අත්හදා බලලා තිබුණා. ඒ පිළිබඳව ඔයාලා අපිව දැනුවත් කරා. ඔයාලට පැටව ආවේ කොහොමද? පිටර ආරක්ෂා කරගත්තේ කොහොමද? ඒ වගේ ගොඩක් දේවල් ඔයාලා අපිත් එක්ක වුමා කරගත්තා. ඒ දේවල් වලට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි ඔයාලා අපිට කිව්වා ලේසියෙන් පහසුවෙන් අභිචරණය කරගන්න පුළුවන් මාළු වර්ග පිළිබඳව දැනුවත් කරන්න කියලා. ඒ නිසා අද අපි ඔයාලට කියන හේතුව ඉතාමත් පහසුවෙන් ගෙදරදීම අභිචරණය කරලා පැටව ලබා ගන්න පුළුවන්. ඒ වගේම පැටව ඉතාමත් ඉක්මනින් වර්ධනය වෙන ආරක්ෂා කරගන්න පුළුවන් ජාතිය මාළු වර්ගයක් අභිචරණය කරන්න. මොකද ෂෝට් ටේල් කියන්නේ ගොඩක්ම වෙලාවට අභිචරණයේදී සාර්ථකම ප්‍රතිඵල ලබා දෙන මත්ස්‍ය විශේෂය. ඒ කියන්නේ ඔයාලා අභිචරණයට එකතු කරන මසුන්ගෙන් ගොඩක්ම ඵලදායක ලබා ගන්න පුළුවන් වගේම ඒ ලැබෙන පැටවුන් වර්ධනය කර ගැනීම සිදු කර ගන්න පුළුවන් ඉතාමත් අඩු කාල සීමාවක් තුළදී. ෂෝට් ටේල් මසුන් ගැන කතා කරන්න ඕන නම් ඔවුන් සාමාන්‍යයෙන් අවුරුදු 3ක් 4ක් උපරිමයෙන් ගත්තොත් අවුරුදු 5ක් පමණ ජීවිත කාලයක් තියෙන මාළු වර්ගයක්. ඒ වගේම තමයි ඔවුන්ගේ වර්ධනය සාමාන්‍යයෙන් අඟල් 3ක් 4ක් පමණ වෙනවා. උපරිම වර්ධනය වෙච්ච ෂෝට් ටේල් මාළුවෙක් උපරිම ගත්තොත් අඟල් 5ක් වගේ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ෂෝට් ටේල් වර්ග රාශියක් ඉන්නවා. විශේෂයෙන්ම ඔයාලා අභිචරණය කරනකොට වෙළඳ පොළ තුළ හොඳම ඉල්ලුමක් තියෙන ෂෝට් ටේල් වර්ග අභිචරණය කරද්දී ඔයාට ඒව අලෙවි කර ගැනීම සඳහා ලොකු අභියෝගයක් ඇති වෙන්නේ නැහැ. මොකද කියනකම් කොහොක ෂෝට් ටේල් වර්ග වගේ වලට වෙළඳ පොළ තුළ ඉතාමත් හොඳ ඉල්ලුමක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් දෛනිකව වෙළඳ පොළ තුළ දකින ෂෝට් ටේල් වර්ග තමයි රෙඩ්, yellow, orange වර්ග. ඒ වගේම සේල් පින් වගේ විශේෂිත වූ කොහොක විශේෂිත වූ ෂෝට් ටේල් වර්ගත් අද වෙළඳ පොළ තුළ දකින්න පුළුවන්. තවත් වැදගත්ම දෙයක් තමයි මේ ෂෝට් ටේල් මසුන් අභිජනනයේදී අපි මුලින්ම මේල් සහ ෆීමේල් මසුන් වෙන් කර ගන්න ඕන. ඒකම තව කියන්න ඕන දෙයක් තමයි මෙම ෂෝට් ටේල් මසුන් අභිජනනයට එක් කරන්න ඕන ඔවුන් ලිංගිකව පරිණත වෙන්න කාලයේදී. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පැටවුන් වර්ධනය වෙලා, ඒ කියන්නේ සාමාන්‍යයෙන් පැටවුන් බිහි වෙලා මාස 8, 10, 12 වගේ කාලවලදී තමයි ඔවුන් ලිංගිකව පරිණත වෙන්න පටන් ගන්නෙ. බොහෝ විට මාස 10ක් පමණ වගේ වෙනකොට ඕන් ලිංගිකව පරිණත වෙනවා. ඒ කාලයේ තමයි ඕන් අභිජනනයට එකතු කරන්න ඕන. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ ෂෝට් ටේල් මසුන්ගේ ගැහැණු මසුන් සහ පිරිමි සතුන් වෙන් කරලා හඳුනගන්නේ කියන එක. ඔන්න යාළුවනේ දැන් මම හදන්නේ ඔයාලට ෂෝට් ටේල් මසුන්ගේ මේල් මසුන් සහ ෆීමේල් මසුන් කවුරුන්ද කියලා හරියටම හඳුනගන්න විදිය කියලා දෙන්න. මේ ෂෝට් ටේල් එකේ मेल सह फीमेल हंद्रकान के इतम लेसी वाइल दें बेलू बेलमट पेन वैसे मेन सोटेल मसून ओन चाति दिखाकर पेन एकाकम ओन के वरल पीट पास खड़ूक्वे आकार नम हर तीन तेन सामतम मे खड़ूक्वे वर्ल्ड पेन मेन मे मे मत्स्य मे इन मत्स्ये वरल पीट पास वरल दिखट याटी पहाड़ी पीटल तीन खड़ूक्वे व्यूह ඒ තමයි මේල් මසුන්. මේල් මසුන් හඳුනා ගැනීමේ ප්‍රධානම ආකාරය තමයි ඒ වරලේ එලෙස කඩුවක් ආකාරයට පිහිටා තිබීම. ෆීමේල් මසුන්ගේ එම වරලේ කඩුවක් ආකාරයේ දක්නට ලැබෙන්නේ නැහැ. එම නිසා ඔයාලට අඳුර ගන්න පුළුවන් ෂෝට් ටේල් මසුන්ගෙන් මේල් සහ ෆීමේල් මසුන් බැලු බැල්මටම ඔයාලට ඇක්වේරියම් එකකින් ගන්නව නම් ඕන තැනකින් හොඳට තෝරලා බලලා ගන්න පුළුවන් මේල් සතුන් සහ ෆීමේල් සතුන්. මොකද මේල් සතාගේ පිටිපස වරලේ කඩුවක ආකාර ව්‍යුහයක් හොඳට පැහැදිලිව දෙක ගන්න ආකාරයට තිබිටා තිබෙනවා. ඔන්න යාළුවනේ දැන් අපි හදන්නේ ෂෝට් ටේල් මසුන් අභිචරණය සඳහා යොමු කරන්න. මෙහිදී වැදගත්ම දෙයක් කියන්න ඕන ඔයාලට. අපි මාළු අභිජනනයට එකතු කරනකොට මාළු වර්ග දෙකකට වෙන් කරනවා. එකක් තමයි බිත්තර දාන සතුන්, අනිත් වර්ගය තමයි පැටවුන් බිහි කරන සතුන්. විශේෂයෙන්ම මෙම අභිජනනයන් සඳහා අලුතින් වෙන කරනකොට ඔයාලට කියනවා අපේ FB page එකත් එක්ක එකතු වෙච්ච ගොඩක් දෙනෙක් කිව්ව තමයි ඕන් අභිජනනයට අලුත්. ඒ නිසා ලේසියෙන්ම අභිජනනය කරන්න පුළුවන් මාළු වර්ග හඳුන්වා දෙන්නේ කියලා. එහෙම කියනවා නම් ඔයාලට වඩාත්ම සුදුසු වන්නේ පැටවුන් බිහි කරන මසුන්. විශේෂයෙන් මෝලි, ගප්පි, ප්ලේටි, ස්වෝට් ටේල් වගේ මසුන් අභිචරණයට යොමු වෙනවා නම් අලුතෙන්ම
අභිචරණය කරන්න පටන් ගන්න කෙනෙක් ඒ තමයි සාර්ථකම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රමය. එහෙනම් දැන් අපි බලමු මේ සෝට් ටේල් මසුන් අභිචරණය කරන්නේ කොහොමද කියලා. මම අද යොදාගෙන තියෙන්නේ සාමාන්‍ය වෙන්ද යොදාගන්න වගේ වීදුරු ටැංකියක් නෙවෙයි ප්ලාස්ටික් වාජනයක් තමයි යොදාගෙන තියෙන්නේ. බැලුවම පේනවා ඇති මොකද මේ වාජනය කියලා. එහෙනම් අපි දැන් බලමු මේ සෝට් ටේල් මසුන් අභිචරණය කරන්න. මෙහිදී ඔයාලට ක්‍රම කීපයක් තියෙනවා. එක පළවෙනි ක්‍රමය තමයි මේ වාජනයට සම්පූර්ණයෙන්ම ප්ලාන්ට් එකතු කරන සාමාන්‍ය හයිඩ්‍රිල් වගේ ප්ලාන්ට් වර්ග වාජනේ සම්පූර්ණයෙන් පිරෙන විදිහේ බොහොමයක්ම එකතු කරලා ඒකට මෞසතුන් එකතු කරන්නේ. එතකොට මෞසතුන් බිහි කරන පැටවුන් ඒ ප්ලාන්ට් අතර සැඟවී සිටිනවා. මොකද කියනවනම් මේ සෝට්ටේල් මසුනොත් ඕන් බිහි කරන පැටවුම ඕන් ආහාරයට ගන්නවා. ඒ තමයි මේ මසුන්ගේ ස්වභාවය. ඉතින් ඒ ප්ලාන්ට් දැමීම තුලින් පැටවුම් ආරක්ෂා වෙන්න ඉඩකඩක් තියෙනවා. හැබැයි ඕන් බිහි කරන පැටවුන්ගෙන් 100ට 100ක්ම අපිට පළදා විදියට ලබා ගැනීම හැකියාව එම ක්‍රමවේදය තුල නැහැ. ඒ නිසා අපි සාමාන්‍ය යොදා ගන්න බ්‍රීඩින් බොක්ස් එකක්. එහෙම නැත්නම් මේ වගේ වාජනයක් සාර්ථකව සරලව සහ ඉතාමත් ඉක්මනින්ම පහසුවෙන් කරගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේ වගේ වාජනයක් එකතු කිරීම. මේ වගේ වාජනයක් මේ ටැංකිය තුළට එකතු කරලා මේ වාජනයට මෞසතුන් එකතු කිරීම. ඒත් එක්කම අපි කරන්න දෙයක් තමයි මේ වගේ ප්ලාන්ට් හයිඩ්‍රිල් වගේ ප්ලාන්ට් වර්ග කිහිපයක් අපි මේ වාජනේ පතුලට එකතු කරමු. මොකද මේ වාජනේ පතුලට තමයි එකතු වෙන්නේ. අපි දාන අපි එකතු කරන මෞසතුන් දාන පැටවුන් වාජනේ පතුලට තමයි ගමන් කරන්නේ. ඉතින් එහෙදී ඔවුන්ට අවශ්‍ය පරිසරය සකස් කර ගැනීම සඳහා අපි සාමාන්‍යයෙන් ප්ලාන්ට් කිහිපයක් යොදනවා වාජනයට මුලින්. ඊට පස්සේ තමයි අපි මේ වගේ වාජනයක් එකතු කරන්නේ. මේ වාජනේ මෙහෙම හොඳට ශක්තිමත් ඒ කියන්නේ සාමාන්‍යයෙන් තිබෙන විදියට තමයි එකතු කර ගන්න ඕන. මේක නම් මම ඒ විදිහට හදලා තියෙන්නේ වාජනේ හරියට ආකාරයෙන් මේකේ රඳවා තබා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපි මෞසතුන් එකතු කිරීම කරන්න ඕන. මෞසතුන් එකතු කරාට එකතු කරන්න ඕන සාමාන්‍ය පිරිමි සතුන් සහ ගැහැණු සතුන් ඔයාලට දවසේ වෙලාවල් දෙකකදී එකතු කර ගන්න පුළුවන්. මුලින් පිරිමි සතුන් එකතු කළා, ඔව් මුලින් ගැහැණු සතුන් එකතු කළා, පිරිමි සතුන් එකතු කළා. ඒත් මේ ක්‍රම මේ සතුන්ට එහෙම ලොකුම බලපෑමක් සිදු වෙන්නේ නැහැ. මොවුන් සාමාන්‍යයෙන් දින දෙකක් තුනක් වගේ කාලයක් තුළ පැටවුන් බිහි කරන මොනම තත්ත්වයක් වුණත් ඒක තමයි මම ඔයාලට කිව්වේ. මේ සෝට්ටේල් මසුන් අභිචරණය ඉතාමත් සාර්ථක ක්‍රමයක්. ඒ වගේම තමයි සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ලේසියෙන්ම. දැන් මම මෞසතුන් එකතු කරන්නම් මේ වාජනයට. විශේෂයෙන්ම තවත් සඳහන් කරන්න ඕන දෙයක් තමයි මේ වාජනය සම්පූර්ණයෙන්ම ආවරණය කරලා තියන්න ඕන නෙට් එකකින්, එහෙම නැත්නම් දැලකින් මොකෝ හයිය තියෙන දෙයකින්. මොකද මේ සතුන් අවිජනන ක්‍රියාවලිය සිදු කරන කාලය තුළ ඉතාමත් ප්‍රවේගකාරී විදියට හැසිරෙනවා. ඒක හැසිරීම මත ඕන් මේ වාජනෙන් එළියට වීසියලා යන්න පුළුවන්. එහෙම තත්ත්වයක් ඇති නොවීමට අපි මේ වාජනය හොඳින් වහලා තියන්න ඕන. සාමාන්‍යයෙන් දින දෙකක් වගේ කාලය තුළදී ඔබට දැක් ගන්න පුළුවන් මේ යට වාජනය තුළ කුඩා පැටවුන් පිහිනන ආකාරය. දිනයක් දෙකක් වගේ යන ඕන් සාමාන්‍යයෙන් අවිජනනයේ සිදු කළ පැටවුන් බිහි කරන්න. එහෙනම් අපි බලමු දැන් කොහොමද මේ අවිජනනයෙන් පස්සේ පැටවුන් ලබා ගන්න කියන එක ගැන. ඔන්න යාළුවනේ දැන් මම ඔයාලට පෙන්නන්නේ අවිජනනයේ දවස් 5ක්, ඒ කියන්නේ පැටව බිහි වෙලා දවස් 5ක් පවන වගේ වෙන වයසේදී මත්ස්‍ය පැටවුන් තමයි ඔයාලට පෙන්නන්නේ. දැන් මම වුන් අවිජනනයේ පැටව බිහි වුණාට පස්සේ මව මසුන්ගෙන් වෙන් කරලා වෙනම ස්ථානයක තබාගෙන තමයි තියෙන්නේ. ඔවුන් දැන් ටික ටික වර්ධනය වෙමියනවා, පිහොඳින් පිහිනනවා, ආහාර ගැනීම සිදු කරනවා. තව ටික කාලයක් යනකොට ඔවුන්ගේ වර්ණ රටා දැක ගන්න පුළුවන් වෙනවා අපිට. එහෙනම් අදට අපි සෝට්ටේල් මසුන් අභිජනනය කරන වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඉස්සරහට හොඳ වීඩියෝ එකකින් ඔයාලට හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අදට ඔබෙන් සමු ගන්නවා. ඔයාලට අදහසක් තියෙනවා නම් අපෙන් දැනගන්න ඕන අපි වීඩියෝ කරන්න ඕන මොනවද, ඒ දේවල් පිළිබඳව පහලින් කමෙන්ට් කරලා ඊට පස්සේ ඔයාලගේ අදහස්, ඔයාලා මේවා අත්හදා බලපු ඒවා, ඒවයි වීඩියෝස් ෆොටෝස් අපිට එවන්න අපේ FB පේජේ. ඔයාලට අවශ්‍ය කරුණු ඉස්සරහට දැනගන්න පුළුවන්. එහෙනම් අදට අපි ඔබෙන් සමු ගන්නවා. සුබ දවසක්.